ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ගොඩක් ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් චොක්ලට් කේක් එකක්. අපි බලමු කොහොමද මේ චොක්ලට් කේක් එක අපි හදාගන්නේ කියලා. අපි දැන් මුලින්ම කේක් පෑන් එක ලේස්ති කරගෙන ඉමු. මම මේකට අරගෙන තියෙන්නේ අද අඟල් 6ක විශ්කම්භයේ තියෙන කේක් පෑන් එකක්. ඒකේ මම මාගරින් ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ රවුමට කපා ගනිපු බේකින් පේපර් එකකුත් ඒක උඩින් තියලා නැවතත් ඒක උඩින් මාගරින් ටිකක් ගා ගන්නවා. මේ පෑන් එකේ සයිඩ්ස් වලත් මාගරින් ටිකක් හොඳට ගා ගන්න. අද මම හදන චොක්ලට් කේක් එකේ ප්‍රධාන අමුද්‍රව්‍ය තමයි බිස්කට්ස්. මම මේ කේක් එක අද හදන්නේ කාලෝ බිස්කට් එක පාවිච්චි කරලා. මම දැන් බෝල් එකකට මේ බිස්කට් පැකට් තුනේම තියෙන බිස්කට් ටික දාගෙන මේ බිස්කට් ටික පොඩිවට කඩා ගන්නවා. මේ විදියට ඔක්කොම බිස්කට් ටික පොඩිවට කඩාගත්තට පස්සේ මම මේ ටික බ්ලෙන්ඩර් එකකින් කුඩු කරගන්නවා. කුඩු කරගනිපු මේ බිස්කට් ටිකට දැන් මම බේකින් පවුඩර් ටිකකුත් එකතු කරලා විස්ක් එකකින් මේ ටික හොඳට මික්ස් කරගන්නවා. දැන් මම මේ බිස්කට් මිශ්‍රණයට කිරි එකතු කරගන්නවා. කිරි ටික ඔක්කොම එකපාරට එකතු කරන්න එපා. කිරි ටිකෙන් ටික එකතු කරගෙන මේක හොඳට මිශ්‍ර කරගන්න. මෙන්න මේ වගේ පදමකට තමා කිරි ටික එකතු කරගත්තට පස්සේ අපේ කේක් මිශ්‍රණය තියෙන්න ඕනේ. දැන් මම කලින් සූදානම් කරලා තියාගනිපු කේක් පෑන් එකට මේ බැටර් එක දාලා සෙල්සියස් අංශක 170ට ප්‍රීහීට් කරගනිපු oven එකේ විනාඩි 30ත් 35ත් අතර කාලයක් බේක් කරගන්නවා. සමහර විට මේ කේක් එක බේක් වෙන යන වෙලාවල් වෙනස් වෙන්න පුළුවන් oven එකෙන් oven එකට. ඔයාලා මේ කේක් එක මැද්දාවට ටූත් පික් එකක් ගහලා බලන්න. ඒක හොඳට පිරිසිදුවට එනවනම් ඒ කියන්නේ අපේ කේක් එක හොඳට බේක් වෙලා තියෙනවා. දැන් මම මේ විදිහට බේක් කරගනිපු කේක් එක කූලින් රැක් එකක් උඩින් තියාගන්නවා. දැන් මම මේ කේක් එක උඩින් දාගන්න චොක්ලට් ටිකක් කිරි ටිකක් එකතු කරලා දිය කරගන්නවා ඩබල් බොයිල් ක්‍රමයට. දිය කරගනිපු චොක්ලට් ටික දැන් මම මේ අපේ කේක් එක උඩින් දාගෙන මේ කේක් එක ටිකක් සරස ගන්නවා. ඊට පස්සේ මම මේ චොක්ලට් කේක් එක තව චුට්ටක් ලස්සන කරගන්න ග්‍රේට් කරගනිපු චොක්ලට් ටිකක් මේ විදියට කේක් එක උඩින් දාගන්නවා. ඉතින් මෙන්න මේ විදියට තමයි මම ඉතාමත් ලේසියෙන්ම රසට චොක්ලට් කේක් එකක් බිස්කට් වලින් හදාගත්තේ. පොඩි බඩගින්නකට ඉක්මනින් හදාගෙන කන්න පුළුවන් රසම රස චොක්ලට් කේක් එකක් තමයි මේ කේක් එක.
මම හිතනවා අද මම මේ අරන් ආපු වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා. අද වීඩියෝ එක මේ දක්වා බලන්න එකතු වුණ ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.